අයිබෝන් යාළුවනේ එලිටිකල් YouTube channel එකට ඔයගොල්ලෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයගලන්ට පෙන්වන්න යන්නේ මේ වීඩියෝ එකට කලින් වීඩියෝ එකක් කෙරුවා. ඔයගොල්ලෝ මොටරයක් අලුතෙන් මිලදී ගත්තම ඒක මේකේ තත්ත්වය ඒකේ කොහොමද මිලදී ගන්නකොට ඔයගොල්ලෝ මේ දැනගත යුතු කරුණු මොනවද කියන වීඩියෝ එකක් කළා. ඒ වීඩියෝ එකේ දෙවෙනි කොටස විදිහට මම දැන් අද මේක මේ මොටරේ සවි කරන හැටි මේ ඔයගලන්ට පෙන්වන්න යනවා. ඉතින් ඔයගලන්ට මතක ඇති මම මේ පෙන්නුව කලින් වීඩියෝ එකේ මේ මොටරේ තමයි ඒකේ සඳහන් කරලා තිබුණේ. මේ මොටරේ මිලදී ගන්නකොට ඔයගොල්ලෝ පරීක්ෂා කරලා බලන ආකාරය දැක්කන වීඩියෝ එක තමයි කළේ. මම දැන් මේ අද හදන්නේ මෙන්න මේ ෆෑන් එකට මේ මොටරේ ස්ථානගත කරන්නයි. මේ මොටරේ මේ ෆෑන් එකේ මොටර එක පිච්චිලා. ඒ කියන්නේ පිච්චිලා කියන හිමීට කරකිනවා මේක ස්ටාර්ටින් වයින්ඩින් එක පිච්චිලා තියෙන්නේ. ඒකින්ද අලුතෙන් මොටර ගෙනාව මේකට මාරු කරන්න. හැබැයි මේක ටෙලිසොනික් පෑන් එකක්. මේක මේ චීනයේ නිෂ්පාදිත පෑන් එකක් වුණාට මේක මේ ටෙලිසොනික් කම්පැනි චීනයේ දාලා. එතකොට මේවයි මේ චීනයේ නිෂ්පාදනය කරලා කියනකොට මේවයි බ්‍රෑන්ඩ් එක වෙනස්. එතකොට මේවා අපි මේ චීනයේම නිෂ්පාදනය එක නම් වලින් නිෂ්පාදනය කරපු මෝටර් මේවට සයි කරන්න ගියාම පොඩි අර්බුද වෙනවා. ඒ කියන්නේ මේ රොටේෂන් එක හරියට වැඩ කරන්නේ නැතුව යනවා. අන්න ඒ වගේ කියන්නේ හරියට රොටේට් වෙන්නේ නැහැ. ඒ වගේ ප්‍රශ්න වෙනවා. එහෙම වුණොත් සමහරවිට ඉතින් ඒ වගේ රොටේට් වෙන්නේ අතහැරලා දාලා තමයි අපිට මේවා පාවිච්චි කරන්න යොදා ගන්න වෙන්නේ. දැන් මම මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට පෙන්නන්නේ මේක සවි කරන හැටි. හරි අපි දැන් ගිහින් බලමු වීඩියෝ එක. මෙන්න මේ විදිහට ඔක්කොම ගලව ගන්න. මේවා ලේසි. ඔයගලන්ට ඔය ලේසියෙන් ගලවන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. ඒතර ඔයගලන්ට මේ මොටරේ මෙන්න මේ විදිහට දිස් වෙනවා. ඊට පස්සේ මේක මම ඔයාලට කිව්වා මේ චයිනා වුණාට මේ ටෙලිසොනික් බ්‍රෑන්ඩ් එක වෙනස්. ඔයගලන්ට පේනවා ඇති මේ මොටරේ මේ මොටරේ අතර මේ වෙනස. මේක ටිකක් ස්ටෑන්ඩඩ් එකට හදලා තියෙන්නේ. මේවා ඉතින් චීනේ ව්‍යාපාර සඳහාම හදපු ඒවා. දැන් බලමු අපි මේක ගලව ගන්න. හරි මේ විදිහට ගලව ගත්තා. අපි දැන් මේක පොඩ්ඩක් ඔහම තියමු. තියලා බලමු. අලුත් එක ඒකටම බයිනවා යාළුවනේ. සමහර ඒවායේ මේ පෑන් වර්ග අනුව මේ මෙතන මේ සිදුර වෙනස්කම් තියෙනවා. ඒ සමහරවිට මේ කුඩා ෂාෆ්ට් එකක් තිබ්බොත් එහෙම ඕගොල්ලන්ට ඒක පොඩ්ඩක් ඩ්‍රිල් මැෂින් එකකින් වගේ විද ගන්න ඒ වගේ මාරි වෙනස්කම් කරන්න ඕන. එහෙම වුණොත් නැත්තම් මේ මෙන්න මේ කොටස මේ බෙල්ල වගේ කොටස මාරු කරන්න වෙන අවස්ථාවක් ඔයගොල්ලන්ට එන්න පුළුවන්. හරි ඒක මේ ඒ වෙලාවට ඔයගොල්ලෝ වැඩේ සිද්ධ වෙන අනුව බලන්න. මොකද සම්පූර්ණයෙන්ම තියෙන නිෂ්පාදිත පෑන් වල මේ ප්‍රශ්නේ නැහැ. මේක ටෙලිසොනික් ඉන්න තමයි මේ පොඩි ඉෂුව එකක් ආවේ. නැත්තම් වෙන ප්‍රශ්නයක් නැහැ. අපි දැන් බලමු මේකේ වයර් කනෙක්ෂන් එක අමුණු ගන්න එක තමයි මට ඔයගොල්ලන්ට විශේෂයෙන්ම පෙන්වන්න ඕන. මොකද වයර් කනෙක්ෂන් එක තමයි අපිට මේකේ වැදගත්ම දේ. මේවා මේ එච්චර සවි කරගන්න ඒවා ඕගොල්ලන්ට කරගන්න පුළුවන්. දැන් මම බලමු පෙන්නන්නම් මේක දැන් අපි කොහොමද සවි කරගන්නේ කියලා. මේ බලන්න යාළුවනේ මේකේ වයර් හතරක් තමයි ඇවිල්ලා තියෙන්නේ. මේක මේ අපි දැන් පරීක්ෂා කරගන්නවා මේ කොළ පාට එකක් තියෙන්නේ. මේක මේවා නෙමෙයි. ඒත් එක නෙමෙයි. වයර් හතරක් ඇවිල්ලා තියෙන්නේ. මේ කළුවේක මේකේ අර වගේම ඇවිල්ලා තියෙනවා. ඉතින් කළුවේක නියුට්‍රල් වෙන්න පුළුවන්. අපි කපලා ඉරලා මේකට මේ යටපැත්තෙන් සප්ලයි දීලා මේක ටෙස්ට් කරගමු කොහොමද මේකේ හරියටම තියෙන විදිය මේ කොහොමද කියන එක බලමු. ඔයගොල්ලෝ බලන්න මේ කොළ පාටට ආවට මේ විදිහට වයර් හතරක් තියෙද්දි මේක එර්ත් එක නෙමෙයි යාළුවනේ. මේක එර්ත් එකක් ඇවිල්ලා නැහැ. මේ නියුට්‍රල් එකයි මේ ස්විච් 1 2 3 වයර් තුන තමයි ඇවිල්ලා තියෙන්නේ. හරි. අපි දැන් මේ කපලා ඉරලා බලමු කොහොමද මේක කරගන්න පුළුවන් කියලා. මම කැපුවා. කපලා පරණ මොටරේ අයින් කළා. දැන් මේක තමයි වයර් කනෙක්ෂන් එක. මේක තමයි අපි දැන් මේ අලුතින් ගෙනාපු එකට අමුණ ගන්න ඕනේ. ඊට කලින් අපි මේකේ මෙතන ස්විච් සෙට් එකකින් එන ස්විච් සෙට් එකේ මේ අර වගේම 1 2 3 තියෙනවා යාළුවනේ. ඒක අපි ඒකේ ඉඳන් මෙතෙන්ට උඩට මේ වයර් වලට මෙතන මේ වයර් වලට එන කනෙක්ෂන් එක කොහොමද කියලා අතනින් 1 2 3 ඔන් කරලා ඉරලා
මේ ටෙස්ටරේ හරි මල්ටිමීටරේ හරි යොදාගෙන බලාගමු. මොකද මේ වගේ පොඩි වැඩකට නම් ටෙස්ටරේෙන් බලා ගන්න පුළුවන්. ස්විච් එක ඔන් කරලා මේ වයර් වල අග්ගිසි සුද්ධ කරලා ටෙස්ටරේ තියලා බලමු ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මම කරලා පෙන්නන්න කොහොමද කරන්නේ කියලා. මේ විදිහට වයර් සුද්ධ කරලා සකස ගන්න. අපි මේ ගොඩක් දුරට හිතනවා කළු පාට එක නියුට්‍රල් කියලා. ඒකින්ද ඉතින් මේක වෙනම තියාගෙන මේ වයර් තුනත් එකට සම්බන්ධ නොවන විදිහට මේ විදිහට තියාගෙන ස්විච් එක දාගමු. හරි මම මෙතෙන් ස්විච් එක ඔන් කළා. ඊට පස්සේ අපි මෙතන ස්විච් සෙට් එකේ මේ බිඳුව මේ විදිහට 1 2 3 ඔයගලන්ට පේන පිළිවෙලට තියෙනවා. අපි ඉස්සරහම එකට දාමු. මේ විදිහට එකට දාලා මෙතන දැන් ටෙස්ටරෙන් බලමු කොහොමද තියෙන්නේ කියලා. මේ කළු පාට එකේ නැහැ. මේ කොළ පාට එකපත් වෙනවා මේ. ඔයගලන්ට පේන්නේ කොළ පාට එකපත් වෙනවා. කොළ පාට එකපත් වෙනවා. ඒ කියන්නේ කොළ පාට තමයි මේගොල්ලන්ගේ එක. මේවා එකක්වත් වෙන්නේ නැහැ. හරි ඊට පස්සේ අපි කොළ පාට එක මතක තියාගෙන ඊළඟට දාමු දෙවෙනි එකට. දෙවෙනි එකට දාලා දැන් චෙක් කරලා බලමු. දෙවෙනි එක කහ පාට කහ පාටපත් වෙනවා ඔයගලන්ට පේන ඇති. කහ පාටපත් වෙනවා. අනිත් ඒවාපත් වෙන්නේ නැහැ. කළු පාට එකපත් වෙන්නේත් නැහැ. හරි ඊළඟට අපි තුන්වෙනි එක දැන් රතු පාට කියලා දන්නවා. එහෙනම් අපි බලමු. ඔයගොල්ලන්ට පේන්නේ නැති ගොඩක් දුරට රතු පාට එකපත් වෙනවා ඔය. අනිත් ඒවාපත් වෙන්නේ නැහැ. මේ කළු පාට එක කොහොමදපත් වෙන්නේ? ඒක නියුට්‍රල්. ඒතකොට මේ තුනම අපි ස්විච් තුනටපත් වෙනවා කියන්නේ මේක නියුට්‍රල් එක කියලා අපි අනිවාර්යෙන් දැනගන්නවා. එතකොට අපිට තියෙන්නේ අපි මිලදී ගත්ත පෑන් එකෙත් ඔයගොල්ලන්ට මතකයි කොහොමද අපි කලින් වීඩියෝ එකේ මම ඔයගොල්ලන්ට කිව්වා මේක මේ කොහොමද කරගන්නේ කියලා. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට ආපු අලුත් යාළුවෝ කවුරු හරි ඉන්නනම් මේ කලින් වීඩියෝ එක බැලුවේ නැත්නම් මගේ මේ වීඩියෝ එකට කලින් වීඩියෝ එකට ගිහිල්ලා ඒක බලලා මේකට එන්න. එහෙම වුණොත් ඔයගොල්ලන්ට ගොඩක් පැහැදිලි වෙයි. මොකද මේ මෝටරේදී අපි මේ බැලුවේ මේක නියුට්‍රල් කියලා. ඊළඟට මේක තමයි 1 කියලා සඳහන් කරගත්තේ. මේක 2 මේක 3 වෙනි ස්පීඩ් එක කියලා තමයි සටහන් වෙන්නේ. ඒකට මේකේ තියෙන විදිහට මේකේ කොහොමද 3 වෙනි ස්පීඩ් එක රතු දාලා තියෙනවා. අනිත් දෙක තමයි පාට දෙකකින් දාලා තියෙන්නේ. ඒකෙදිත් කොළ පාට 1 කහ පාට 2 වශයෙන් ඒගොල්ලෝ මෙතන ස්විච් සෙට් එකෙන් ලකුණු කරලා තියෙන බව වැටහෙනවා. ඒකින්ද අපි ඒක ඒ විදිහට ස්විච් සෙට් එකට අමුණ ගමු. මුලින්ම ස්විච් එක ඕෆ් කරලා ප්ලග් එක ගලව ගන්න යාළුවනේ මම ගලවලා තියෙන්නේ. ඒක අවදානම් මොකද අපි දැන් කෙලින්ම මේ කරන්ට් එක ලයින් එක තමයි මේක කරන්නේ. මේ ස්විච් උත් ඔක්කොම ඕෆ් කරගන්න. දැන් නම් ප්ලග් එක ගලවලා ඉන්න ප්‍රශ්නයක් නැහැ. නැත්නම් අමතක වෙලා මේක කරන්ට් ආවොත් ඔයගොල්ලන් කරන්ට් එක වදිනවා. ඊට පස්සේ මේක වටේ ඕනෑමට වැඩි දිගද මේ වයර් එක ගොඩක් දිගයිනේ. මෙච්චර දිගවල අපිට ඕන මේ විදිහට මේ අවශ්‍ය ප්‍රමාණයට කපා ගන්න. මේවා සාමාන්‍ය යාළුවනේ ඕගොල්ලන්ට ඔක්කොම මම පෙන්වන්න අවශ්‍ය නැහැ. ඕගොල්ලන්ට මේවා කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි අතනින් සඳහන් කරපු මේ 1 2 3 පිළිවෙලට මේ මෝටරේ තියෙන 1 2 3 අමුණ ගන්නයි තියෙන්නේ. හරි. අපි දැන් බලමු මේක කොහොමද කරන්නේ කියලා. කළු එක දාලා මේ විදිහට නියුට්‍රල් එක අමුණ ගන්න. ඔයගලන්ට පේනද මේ දෙකේම කළු දෙක මම අමුණලා තියෙන්නේ. කරන්ට් විදුලිය විසන්ධි කරන එක ගැන ඔයගොල්ලෝ නිතරම සිහිය තබා ගන්න. මේවා අමුණන්න ගියාම දන්නේම නැතුව කරන්ට් එක වදිනවා. ඊට පස්සේ මේවා අමුණලා හොඳට ඉන්සුලේෂන් ටේප් ගහන්න. එහෙම බැරි ඊට පස්සේ මෙහෙම පුළුවන් ඔයගොල්ලන්ට ඉන්සුලේෂන් ටේප් දාන්න කලින් මේ බවුත් එකකින් මෙතෙන්ට ඊයම් පාසන්න පුළුවන් නම් හොඳටම මේ ශක්තිමත්ව ගොඩක් කල් පවතිනවා. ටේප් කෑල්ලක් මේ විදිහට ගහගන්න. මම මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට පෙන්වන්න ඉඳ මට මේ වෙලාවේ බවුත් කරන්න බෑ. ඔයගොල්ලන්ට පුළුවන් නම් යාළුවනේ බවුත් කරලා දාගන්න ඒක වඩා හොඳයි. දැන් අපි රතු පාටක් දන්නවා 3 වෙනි එක කියලා. අපි දන්නේ ඒවා ඉස්සෙල්ලා අමුණ ගමු. අතින් යමුනාට කමන්නේ විදුලිය ගැන සැලකිලිමත් වෙන්න. ඊළඟට අඬු වෙනොත් හොඳට අමරන්න. එතකොට තමයි ඒක හොඳටම තද වෙන්නේ. මේවට මේ පෙරුල් වගේ ලග් වර්ග තියෙනවා. කැමති නම් ඒවා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඉතින් මේ පැස්සුවම හැම ගෙදරම සමායලාට බවුත් එකක් තියෙනවා. ඉතින් පාස්ස ගත්තට කමන්නේ. මේක තමයි යාළුවනේ අපි 1 කියලා දුන්නේ. අපි මිලදී ගත්ත පෑන් එකේ 1 මේක. එතකොට අපි මේ දෙක මෙහෙම අමුණමු.
මේ විදිහට වයර් හතරම වුණ ගන්න. ඔයගොල්ලන්ට පේන ඊට පස්සේ මේකට අපි සම්පූර්ණයෙන් වැහිලා යන්නේ ටේප් ටිකක් දාමු. ඊට කලින් ඔයගොල්ලන්ට ඕන නම් මේක නැවත බලන්න පරීක්ෂා කරලා බලන්න කැමති නම් මේ කරන්ට් එක දාලා නැවත මේ මාරු වෙලාද කියන එක බලන්න. දැන් මාරු වෙලා නැති ඉඳ මම එහෙම්ම මේ ටේප් දානවා. මගේ ලස්සන්ට ටේප් කරගන්න ඊළඟ සම්පූර්ණයෙන් වහලා ටේප් කරන. ඊට පස්සේ ඔයගොල්ලන් මේක මෙතනින් ඕන ඇතුළට කැමති විදිහට රිංග ගන්නත් පුළුවන්. හරි අපි දැන් පරීක්ෂා කරලා බලමු. මේ විදිහට මේ සෙට් කරගන්න යාළුවනේ මේ දැන් අපි පිට කරපු මෝටර් එක. එතකොට ඒකේ දැන් කලින් පෑන් එකේ තිබ්බ මේවා තමයි මේ තියෙන්නේ මේ පැත්තේ ඉස්සරහා මූණත. මේ මූණත සෙට් කරන්න ගියාම සමහර විට මේ තිබ්බ මෝටරේ මේ ඔයගලන්ට පේනද මේ කප් එක සෙට් කරන මේ ඇනතුන මේ මෝටරේ තියෙන ඇනතුනට සාපේක්ෂව වෙන පොඩි වෙනස්කම් සිද්ධ වෙනවා. එහෙම වුණොත් ඔයගලන්ට මේ කප් එකේ පොඩ්ඩක් ප්ලාස්ටික් ඉඳ වෙන තැන් වලින් චුට්ටක් සිදුරු ලොකු කුඩා කරලා වෙනස්කම් හදාගන්න වෙයි. ඒක මට මේ වෙලේදී කොහොමද සෙට් වෙන්නේ කියලා කියන්න බෑ යාළුවනේ. ඕගොල්ලෝ ඒක ඒ වෙලාවට වෙන වැඩේ වෙන විදිහට බලලා කරන්න. මොකද ඔරිජිනල් කම්පැනියම ඩිසයින් කරපු මෝටරයක් නෙමෙයිනේ අපි දාන්නේ. ඒක නිසා වෙනස්කම් සිද්ධ වෙනවා. ඒවා ඉතින් අපි පොඩි වෙනස්කම් කරලා හැම හදාගෙන තමයි යොදා ගන්න වෙන්නේ. මේක මේ විදිහට තමයි සෙට් වෙන්නේ. මෙතන පිටිපස්සෙන් මෙතනින් ඇණයක් තියෙනවා දාන්න. මම ඒ අනේ සෙට් කරනවා. ඊට පස්සේ මේකේ මේ පැත්තට එන මේ නෙට් එකයි තටුයි ඔක්කොම දැන් සෙට් කරගමු. නෙට් එකේ පිටිපස්ස කොටසක් දාලා බ්ලේඩ් එකක් දාගත්තා තලේ. ඒකම වර්ෂාවකුත් ආව යාළුවනේ. මේ දවස්වල හරියට වහිනවා මේ දිවයින පුරාම. ඔයගලන්ට පේනවා ඇති මේ වර්ෂාව. මේ මම ගොඩක් වෙලාවට වීඩියෝ කරන්නේ මේ ඕගොල්ලන්ට ඉතින් මේසයක් උඩ යම් දේවල් ඇඳලා පෙන්නන වීඩියෝ හින්දා මම අද මේ ටිකක් එලිමානේ හොඳ පැහැදිලිව පේන්න ඉන්න තමයි වීඩියෝ එක මම අද එළියේ කරන්න ගත්තේ. දැන් කොහමද වැඩේ ඉවරයි. ඉවර වෙගෙන එනකොටම වහින්න ගත්තා. හරි අපි දැන් බලමු ඊටු ටිකක් කොහම හරි හයි කරලා කරකවල බලමු දැන් කොහමද දත්තේ කියලා. හරි මේ වගේ සෙට් කරගන්න. දැන් ඔයාලට පේනවා ඉතින් කම්ප්ලීට් කරලා තියෙනවා. අපි දාලා බලමු කොහොමද වැඩ කරන්නේ කියලා. ඔය පළවෙනි එක ස්පීඩ්. ඊට පස්සේ දෙක. මේ තුන්වෙනි ස්පීඩ් එක. ওই විදිහට තමයි යාළුවනේ අලුතෙන් පෑන් එකක් අරගෙන පිටිට මෝටරයක් වෙනුවට අපි මෝටරයක් මාරු කරගන්නේ. ඉතින් ඕගොල්ලන්ටත් මේක ගෙදරදී මේ වගේ කරගන්න පුළුවන්. ලොකු මහන්සියක් මේකට වෙන්න දෙයක් නැහැ. මෝටරයක් ගෙනල්ලා මම මේ කිව්ව විදිහට ඔයාලට කරගන්න පුළුවන්. මේ වීඩියෝ දෙකම එකට ඕගොල්ලෝ බලන්න. එතකොට ඕගොල්ලන්ට මේක පහසුවෙන් කරගන්න පුළුවන්. හොඳයි එහෙනම් වගේ වීඩියෝ එක නරඹුවාට ඔයගොල්ලෝ සියලු දෙනාටම බොහොම ස්තුතියි. ඊළඟ දවසක මේ වගේ වටිනා කියන වීඩියෝ එකකින් නැවත හමු වෙමු. මම අමල් සේනාරත්. ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්.